අයිබොන් සුබදසක් කියලා පිළිගන්නවා යාළුවෝ හැමෝම. අද මම මේ වීඩියෝ මගින් කියලා දෙන්න යන්නේ කොහොමද සරලවම ටෙක්ස්ටයිල් ලැම්ප් එකක් හදාගන්න කියලා. මල්ටිමීටරයක්, ක්ලෑම්ප් මීටරයක් නැති කෙනෙක්ට සරලවම මම මේ ටෙක්ස්ටයිල් ලැම්ප් එක භාවිත කරලා ෆියුස් එකක්, හීටර් එකක්, වයර් එකක්, ප්‍රතිරෝධයක් වෙනන ඕනම උපකරණයක් පරීක්ෂා කරගන්න පුළුවන්. ඉතින් ඔබට මේ සඳහා බල්බ් එකක්, හෝල්ඩර් එකක්, ප්ලග් ටොප් එකක්, වයර් කැබලි කිහිපයක් අවශ්‍ය වෙනවා. මෙන්න මේ ආකාරයේ පරිපථයක් තමයි මම දැන් නිර්මාණය කරන්න යන්නේ. රූපයේ විදියට ඩිරෙක්ට් ලයිව් Dun